අද අපි කතා කරන්න යන්නේ lie කියන ක්‍රියාපදය ගැන. මේකෙන් අදහස් කරන්නේ කිසියම් මතු පිටක හාන්ති වීම. මේක ඇඳක් මත වෙන්න පුළුවන්. on a bed. එහෙම නැත්නම් පොළොවේ වෙන්න පුළුවන්. on the floor. පොළොව ගැන කියද්දී මුලින් තියෙන the කියන definite article එක ගැන ඔබගේ අවධානය යොමු කරන්න. හේතුව වෙන්නේ අහස ගැන කතා කරද්දී the sky. සූර්යයා ගැන කතා කරද්දී the sun. මුහුද ගැන කතා කරද්දී the sea. හඳ ගැන කතා කරද්දී the moon. මේ ආකාරයෙන්ම පොළොව ගැන කතා කරද්දී the කියන definite article එක මුලින් තියාගන්නවා. ඒ ගැන ඔබගේ සැලකිල්ල යොමු කරන්න. lie කියන ක්‍රියාපදයේ past simple ආකාරයක් අතීත ස්වරූපයක් වමනා වෙනවා. ඒක LAY. හේතුව මේක irregular verb එකක්. ඒ කියන්නේ ed දාගෙන past simple හදාගන්නේ නැහැ. ඒකටම සුවිශේෂී ආකාර තියෙනවා. ඒ සඳහා අපි උනන්දු වෙලා එහි හැසිරීම ගැන හොයලා කිසියම් අවබෝධයක් ලබා ගත යුතු වෙනවා. ed ලබා ගැනීමෙන්ම මෙහි අතීත ස්වරූපේ එහෙම නැත්නම් past participle ආකාරය යොදා ගන්න වෙන්නේ නැහැ. lie කියන ක්‍රියාපදයේ අතීත ස්වරූපයේ LAY lay. past simple එක වෙන්නේ LAIN lane. present participle එක වෙන්නේ LYING line. දැන් අපි උදාහරණයක් හැටියට ගමු. දවසේ වැඩ කටයුතු අවසන් වෙලා නිින්දට යන ඔබ සාමාන්‍යයෙන් විදුලි පහන් නිවා දමනවා. අපි ඒකට ගමු ස්විච් කියන ක්‍රියාපදය. off සමග තමයි යෙදෙන්නේ. ඉතින් ඔබට කියන්න පුළුවන් I switched off ed දාගත්තා. හේතුව මේක regular verb එකක්. අතීත ස්වරූපයට යන්න ed එකතු කරගත්තා. I switched off the light. නැවත වතාවක් ඔබට definite article එක යොදා ඇති ආකාරයේ දකින්න පුළුවන්. ඒ කියන්නේ අදාළ කාමරයේ ඕ යම් කිසි ස්ථානයක් ගැන හැඟීමක් එද්දී එහි විදුලි පහන් බව දන්වන්නයි the කියන definite article එක මෙතෙන්දී යොදාගෙන තියෙන්නේ. I switch off the light and දැන් කියන්න පුළුවන් lay කියන past simple එක යොදාගෙන lay on the bed. line කියන present participle එක මෙවමනා වෙනවා කතා කරන මොහොතේ at the time of speaking යම් කිසි දෙයක් වෙනවා කියන්නේ. අපිට කියන්න පුළුවන් Jack is lying on the bed reading a book. මෙහෙම අයත් දකින්න ලැබෙනවා. තවදුරටත් මේ ගැන අපි කතා කරමු. සමහර වෙලාවට අපි on his back එහෙම නැත්නම් on her back කියලා යොදා ගන්නවා. ඒ හාන්සුණු ස්ථානය ගැන අදහසක් නොදී ඒක ගහකට වෙන්න පුළුවන්. යම් කිසි ගල් පර්වතයකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බිම වෙන්න පුළුවන්. ඒ ගැන නොකිය පිට දීලා හාන්ති වුණා කියන අදහස තමයි අපිට මෙතින්දි තේරුම් යන්නේ. අපිට කියන්න පුළුවන් Jack ගැනම Jack is lying on his back.
smoking a cigar. සුරුට්ටුවක් බොනවා. එහෙම නැත්නම් සිගරට්. අපි කතා කළේ යම් කිසි මතු පිටක් මත හාන්සි වීම ගැනයි. ඒ සඳහා ක්‍රියාපදයේදී අපි යොදාගත්ත අතීත ස්වරූපයේ LAY, LAIN lane past participle, LYING present participle. අපි ඊළඟට කතා කරන්න යනවා lie වෙනස් ආකාරයක හැසිරීමක් ගැන. මෙතෙන්දී බොරු කීම. ඒ කියන්නේ to tell someone කෙනෙකුට කියනවා යම් කිසි දෙයක් ගැන something that is not true. ඒක බොරුවක්. අසත්‍යයක්. That is not true. To tell someone something that is not true. කෙනෙකුට අසත්‍යයක් වන දෙයක් කියනවා. මේක සිද්ධ වෙන්නේ deliberately. උවමනාවෙන්මයි කරන්නේ. ඒක හරිම වැදගත්. To tell deliberately someone something that is not true. මේ ක්‍රියාපදයේ හැසිරීමේ අතීත ස්වරූප, ඒ වගේම past participle, past simple එක, present participle එක ගැන හොයා බලමු. එතෙන්දි වෙන්නේ lie කියන ක්‍රියාපදයේ බොරු කීමේදී past simple එක වෙන්නේ lied, past participle එක වෙන්නේ lied, present participle එක lying. ඔබට දකින්න පුළුවන් සමානත්වයක්. මෙතෙන්දී වැතිර ගැනීමේදී, හාන්සි වීමේදී present participle එකත්, බොරු කීමේදී present participle එකත් මේ දෙකම එකම ආකාරයේ හැසිරීමක් තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් මිනිස්සු ගැහැණු කියලා ભેදයක් නැහැ, බොරු කියනවා. lie about මේ විදියට යොදාගත්තම බොරු කියන දේ ගැන අදහසක් එනවා. උදාහරණයක් ඇටියට ගත්තොත් පිරිමි ආදායම ගැන බොරු කියනවා. Men lie about their income. Men lie about their income. ආදායම ගැන මේගොල්ලෝ බොරු කියනවා. පිරිමි. ගැහැණු women lie about ඔබ අනුමාන කළා හරි their age. Men lie about their income. Women lie about their age. ඉතින් මං අහන්නේ ඔබගෙන් have you ever කවදකම හරි කවදම හරි have you ever lied about your income? එහෙම නැත්නම් your age? Thank you very much for watching this video. I'll see you with another video like this one. Until then, goodbye.